හැමෝම පාවිච්චි කරන ජීනියස් හැක්ස් කීයක් ඔයා දන්නවද? අංක 1. වැස්ස වෙලාවට කාර් එකෙන් බහින්න කලින් ජනේලෙන් කුඩේ එළියට දාලා දිගාරින්න. එතකොට බහිනකොට තෙමෙන්නේ නෑ. සුපිරි නේද? අංක 2. ඉලෙක්ට්‍රික් ස්කූටර් එකේ ඉස්සරහට මැග්නට් එකක් අලව ගන්න. එතකොට පාරේ තියෙන ඇන වැදිලා ටයර් පංචර් වෙන්නේ නෑ. අංක 3. මැග්නට් දෙකකට දම්වැලක් තියලා අලව ගන්න. කර්ටන් එක ලස්සනට රඳවලා තියාගන්න මේක මාරම ප්‍රායෝගිකයි. අංක 4. කර්ටන් රින්ග්ස් අතරට පේපර් රෝල් කෑලි දාන්න. එතකොට කර්ටන් එකේ රැලි ගානට කෙලින් හිටිනවා වගේම බලන්නත් ලස්සනයි. අංක 5. සිපර් එකේ හෙඩ් එක ගැලවුනාම ඒක ගෑරුප්පුවකට ගහලා ආපහු සිපර් එකට දාගන්න. මහන්සි වෙන්නේ නැතුව ලේසියෙන්ම හදාගන්න පුළුවන්. අංක 6. බිත්තියේ ඇනේට ගෑරුප්පුවක් රඳවන්න. දැන් ෆොටෝ ෆ්‍රේම් එක එල්ලනකොට ඇනේ තියෙන තැන හොය හොය දඟලන්න ඕනේ නෑ. අංක 7. ෆොටෝ එකක් උඩට හොට් ග්ලූ දාලා වේලුනාම පාට කරගන්න. කාට හරි තෑග්ගක් දෙන්න මේක සුපිරි අදහසක්. අංක 8. ඇනයක් ගහද්දි ඒකට හොට් ග්ලූ ටිකක් ගාලම හයි කරන්න. එතකොට නිකන් ගහනවට වඩා ඒක ගොඩාක් හයියට හිටිනවා.